ආයිබෝවන් ඔන්න යාළුවනේ දැනුත් මං ආවා ඉක්මන් සෙලින් ශ්‍රී ලංකාවේ YouTube channel එකෙන් වටිනාකමට වඩා ලක්ෂ ගාණක් අඩුවෙන් මිලදී ගන්න පුළුවන් විශාල ප්‍රමාණයේ වටිනා ඉඩමක් අරගෙන එහෙනම් අපි යමු වීඩියෝ එකට දැන් මම ගෙනාවේ හම්බන්තොට දිස්ත්‍රික්කයේ කටුවන ප්‍රදේශයේ තියෙන අක්කර 3ක විශාලත්වයක් සහිත වටිනා ඉඩමක් ඉඩමේ ඉඳන් මිද්දෙනිය නගරයට දුර කිලෝමීටර් 10යි ප්‍රධාන පාරේ ඉඳන් ඉඩමට තියෙන්නේ ඉක්මනින් ළඟා වෙන්න පුළුවන් දුරක් වගේම ඉඩමට මේන්න අඩි 12ක පමණ පළලක් සහිත ඉන්ටර්ලොක් ගල් අල්ලන ලද මාර්ගයක් තියෙනවා මේ ඉඩමේ ගම්මිරිස් ගොරකා පොල් පුවක් කා කිසෙල් වගේ වටිනා ගස් වර්ග බොහෝමයක් තියෙනවා කියලත් ඉඩමෙන් දැනටමත් ආදායම් ලබා ගන්න පුළුවන් කියලත් මං කියන්න ඕනේ ඒ වගේම කොස් තේක කොහොඹ හා ඇට්ටෝනියා වගේ දැවමේ වටිනාකමක් සහිත ගස් වර්ගත් මේ ඉඩමේ තියෙනවා ඊට අමතරව ඉඩම විදුලි පහසුකම් සහිත පැරණි තත්ත්වයේ නිවසක්ද තියෙනවා කියලත් අලුත් ඇඩියා කරලා මේ නිවසේ පදිංචි වෙන්න පුළුවන් කියලත් මං කියන්න ඕනේ නිවසත් එක්ක ඉඩම විකුණන්නේ පිරිසිදු නිරවුල් සිංහක් කරවපු සහිතව ජල හා විදුලි පහසුකම් සහිතයි හරි යාළුවනේ අපි මිල ගණන් වලට ගියොත් අක්කර 3ක විශාලත්වයක් සහිත මේ වටිනා ඉඩමේ මුළු වටිනාකම වෙන්නේ රුපියල් ලක්ෂ 70යි මිල ගණන් සාකච්ඡා කරලා වෙනසක් කරගන්නත් පුළුවන් වැඩි විස්තර ගැන සාකච්ඡා කරගන්න මේ දුරකථන අංකයේ සම්බන්ධ කරගන්න 0746 89 62 106 එහෙමත් නැත්නම් 0746 63 60 994 එහෙමත් නැත්නම් 0746 01 59 636 එහෙනම් යාළුවනේ මේ වගේ වීඩියෝ එකකින් ආයෙත් අපි ඉක්මනටම හමු වෙමු ඉක්මන් සෙලින් ශ්‍රී ලංකාවේ YouTube channel එකත් එක්ක එකතු වෙනවා ඔයාලට සුබ දවසක්